ഓം ശാന്തി. ദദാസിസ് തുണായി തുണായി വിശദേക്ക് ഉദയസര മുരളി ബാബ് ദദാ മധുവൻ സുമീർ ദർവണി. ജീവാത്മാവധാനത്തെ പത്ത് സിറ്റീമ ഇത്താമ ഉസസ് ഇലക്കയക്കി ദേവ സമാജരസ സരസിയ ഹക്കേ ജീവാത്മാവധാനേ സിറ്റ്നായ പമനയ ഓൻ പരമ്പിയാ സഹ ഉത്തരീതര ധനവുഹര വെന കിസിമ ദയാഗ്ര നോസിതായി പ്രശ്നേ ബാബഗെ ഉപത് വിശേക പുരാവട്ട് ഒബഗെ ധന ലബഡാവ പുറവാ ഗണീമട്ട് ഹെക്കിവന്നേ കുമന കരുണക് മുതിൻ ധാരണേ കര ഗണീമെന്ത് പിലുത്ര ബാബഗെ ശ്രീമത് അനുഗമനേ കിരീമെൻ തമാട്ടമെൻ അൻ അയട്ടാത് പ്രയോജനയാക് വീമെനി സമ്പൂർണ്ണ ജീവാത്മാവധാനയും സിറ്റ്നാവൂത് പിരിസ് ബുദ്ധിയാക് എത്തി അയട്ടാത് അന്നായിട്ട് പ്രയോജനവത് കിണിക് ബവട്ട് പത്തിയ ഹെക്ക് ഒബ ശരീര അവധാനത്തെ പത്തു വിട്ട് ഹാനി സിദ്ധുവനാത്തര് ഉപയാഗത്തിയ ലൂമ ധനേത് അവസാനുവനു എത്ത് എഴുതി അലാപയാക് സിദ്ധുവനു എത്ത് കോപേനം യക്സാത്മ്യത് ഒബട്ട് ഹാനി പമുനുവനു എത്ത് എമനിസാ ഒബഗെ സ്വഭാവേ താമസ് മിഹി സ്വഭാവയാക് ബവട്ട് പത്തിര ഗണ് ഗീതയ അത ദിന അർണോദയം പെമിന സിറ്റിനെ കൗത് ഓം ശാന്തി. പരമാത്മ ദേവിയാൻ പരമ്പിയാ പെമിന മെ സജീവിയായ ഹമോന വിട്ട് എമ ജീവാത്മയാട്ട് തമാ മനുഷ്യക്കാൻ നമതകരണവ തമാ ജീവാത്മയാക്വന ഭവത് ഉത്തരീതര പ്യാ ഉത്തരീതര ജീവാത്മേ ദർവന്ന ഭവത് ഔന്തര വിശ്വാസയാക്തി പിനവ കോമ നമുത് അപ്പ ദക്കിന അനേക് സേമ ദയാക്മ അപ്പകേ ശരീരയ ശരീരയാ സീലു നേ സമതാദിയ അപ്പ വിസിൻ സിഹി കലയത്തു ദേവൽ നോവേ പിയാ ദർവന്ന നോബോ നവതത് ഗെനയാമ ഉദസാ പെമിന സിറ്റ്നവ എവിട്ട് ഒബ സിദ്ധുവന്നേ കുമദ്ദ കിയാ പുതുമേട്ട് പത്തുന്നവ ബ്രഹ്മാഗെ അന്തുരു രാത്രിയ അവസാനത്തര അരുണോദയ നവത എന്നവ ശരീരേ സഹ ശരീര സംബന്ധ സമഗ തിബുണു സംബന്ധയെ ദൻ ബിന്ദീ ഗൊസിൻ എമനിസാ ഒബട സിദ്ധുയേ കുമദ്ദ കിയാ പുതുമേട്ട് പത്തുന്നവ ഒബ തവദുരട്ടത് മേമ പെരൻ ലോകേ ദിശ ബാലന്നേ നെഹ ഒബ സിതന്നേ പിയാ സഹ ഉത്തരീതര ധനവ ഗെന പമനായി മേ പുതുമയാക് കോമ നമുത് പിയാവ സമ്പൂർണ്ണയമ വട്ടാ നൊഗെനീമ നിസാ ഒബഗേ ബുദ്ധി സംബന്ധയ ഒഹു സമഗ നോന നിസാ ശരീരാവധാനെ സമ്പൂർണ്ണയമ അവസാനന്നേ നെഹ അപ്പൊസിന അപ്പ ഓൻ ഹതുന്നേ വന്ദുരു സമാജയ ലേസായി ഓൻ ജീവാത്മാവധാനത്തെ പത്തു പശു ദേവ സമാജയാക് ഹതുന്നവ നാരക്യ സ്വരൂപയു വന്ദുരു സമാജയ പിരിമത് ഉദാഹരണയാ തിബിനവ ഓ സംഗീത വാദ്യ ഭാണ്ഡയാഗ്ഞന സേമ തന്മകിയ ഭക്തിവന്തേ പ്യാഹൂട്ട പെണ്ണുന്ന വളന്ന് ഒബ അയത്വന്നേ വന്ദുരു സമാജയട്ടായി ജീവാത്മാവധാനം സിറ്റിയും ഇത്താമത് അപഹസുയി ഒബ പാർശ്വദത്തേൻ സിറ്റിയാവുവത് എ ഉസസ് ഇലക്കയാ ഹൊന്ന സഹ നരക മനുഷ്യൻ ഇന്നവ സന്യാസിൻ തമ നിവേശ ഹരദമ പാർശ്വദത്തര പത്വനവ തമ നിവേശ ഹര നോയന തമ ഗൃഹ ജീവിത ഗത കരണായ എമ സന്യാസിന്വ തമ ഗുരുവും ബവട പത് കരഗന്നവ കലുഗേ സിറ്റ്ന സേ മനുഷ്യക്മ അദേവാ ദീൻ അനാഥയിൻ ഓൻ മിസേ കണ്ണുലാവ് കരുന്നവ അഹോ ദേവിയനി അഹോ ഉത്തരീതര പിയ ഉത്തരീതര ജീവാത്മയ കോമ നമുത് അന്തിമേദി ഓഹ് കൗത അന്ന ഗണവത് ഓവും ദാന്നേ നെഹ എസേ കണ്ണുലാവ് കരുന്ന അത്ര ഏ സേമ കെനിക്മ വിഹസര പത്തര ദേവിയാൻ സേമ തന്നെ ഇന്നവായായി ഓൻ കിയനവ ഓൻ നോട്ട് യാജ്ഞാകരണവ
නමුත් ඔහු කවුද යන්න ගැන ඔවුන් දන්නේ නැහැ. මේ ඔබ විසින්ම තේරුම් ගත යුතුවන දෙයක්. දෙවියන් කතා කරයි. දෙවියන් කතා කරයි යන්න ගීතාවේ සඳහන් වී තිබෙනවා. මේ යක්ෂ සමාජයයි ඔබ වඳුරන් වැනියයි දෙවියන් පවසා ඇත්තේ. ඇයි? කැඩපතකින් ඔබගේ මුහුණ දෙස බලන්න. ඔවුන් මේ ගැන දන්නේ නැහැ. මේ නිසා තමයි ඔවුන් දිගින් දිගටම ඔහුව සොයා යන්නේ. එම නිසා මිනිසෙන් විසින් පරමාර්ථ දෙවියන් සොයාගත යුතුමයි. ඔවුන් ඔහුව සොයනවා. නමුත් ඔහුව සොයා ගන්නට ඔවුන්ට බැහැ. ඉතින් පරමාර්ථ දෙවියන් පැමිණ ආයන් පසුව පමණයි ඔහුට තම හැඳින්වීම කළ හැක්කේ. ඔහුගේ සම්පූර්ණ හැඳින්වීම ගැන ගීතාවේ සඳහන් වී තිබෙනවා. ඔහු කියනවා, මම රුද්‍රායි. රුද්‍රාවන මා විසින් මේ ඥානය නම් යාග හෝමය නිර්මාණය කර තිබෙනවා. ක්‍රිෂ්ණා විසින් නිර්මාණය කළායයි ඔබ කියනවා නම් ක්‍රිෂ්ණා මෙසේ කියයි, ක්‍රිෂ්ණාවන මා ඔබට රාජෝගා උගන්වනවා. කොහොම නමුත් ක්‍රිෂ්ණාගේ ඥාන යාග හෝමයක් ඇත්තේ නැහැ. දරුවන් ඔබ පමණයි මේ ගැන දන්නේ. අනෙක් සෑම මිනිසෙක්ම කලූගේ මිනිසෙයින්. ඔවුන්ගේ මුඛයෙන් සෑම විටම පිටවන්නේ සැර පරුස වචන. බොරු කියන අය ගැන මෙසේ කියනවා, ඔවුන්ගේ මුහුණ කැතයි. සන්‍යාසී ධර්මය ස්ථාපනය වූ කල ලෝකයේ තිබෙන්නේ රජෝ තත්ත්වයේ. එම නිසා එම පිරිසුදු ධර්මයේ ස්ථාපනය වී තිබෙන්නේ භාරතයේ තුල පාරිශුද්ධත්වය පවත්වා ගැනීමටයි. ඔවුන් හඳුන්වන්නේ රජෝගුණී සන්‍යාසීන් ලෙසයි. අනිවාර්යෙන්ම ඔවුන් අත්හැරීමක් කරනවා. නමුත් ඒ රජෝගුණී ඔවුන් සතෝපදහන් වන්නේ නැහැ. රාගේ නම් වූ ගින්නේ අසුන්ගෙන භාරතයේදී ඔවුන් පිළිස්සීමට පටන් ගත් විට නාටකයේ ඔවුන්ගේ ඒ සියල්ල අතහැර යාමේ චරිත කොටස තිබෙනවා. එය පහසු රාජෝගාරස හැඳින්විය නොහැකි. පරමාත්ම දෙවියන් විසින් එවැන්නක් ඉගැන්වුවේ නැහැ. ඔවුන් දෙවියන් දන්නේ නැහැ. ක්‍රිෂ්ණාව තඹ යුගයට ගැනීමෙන් ඔවුන් විශාල වැරැද්දක් කර තිබෙනවා. පරම්පියා මෙහි අසුන්ගෙන මෙම වැරැද්ද කළ මිනිසයන් හට එය විස්තර කර දෙනවා. කොහොම නමුත් මෙය විස්තර කර දීමේදී දැඩි නිරවර්ජිතාවයක් තිබිය යුතුයි. ඔබ මේ අත්තර යාමේ ධර්මයට නිග්‍රහ කරනවා යයි සංඥාසින් කියනවා. ඔවුන්ට කියන්න, පැමිණ වටහා ගන්න. පළමුවෙන්ම නිග්‍රහ කිරීම යන්නේ ඔබ අදහස් කරන්නේ කුමක්ද? මේ විස්තර කළේ පරමාර්ථ දෙවියන්, උත්තරීතර පියා, උත්තරීතර ජීවාත්මය. සැමගේම පරම්පියා වන ගීතාවේ දෙවියන් මිස ක්‍රිෂ්ණා නොවේ. උත්තරීතර පියා, උත්තරීතර ජීවාත්මය පැමිණ මෙය කලුවගේ අවසානයේ බව පවසා තිබෙනවා. මිනිසුන්ගේ බුද්ධිය සම්පූර්ණයෙන්ම දිරාපත් වෙලා යක්ෂා වේශ වෙලා මෙය අපිරිදු යක්ෂ රාජධානියයි. සර්ණමයුගේ පිවිතුරු දේව රාජ්‍ය තිබෙනවා. ඒ මිනිස්සු සන්‍යාසීන් තමා දෙවියන් ලෙස විශ්වාස කරනවා. නමුත් ඔවුන් දෙවියන් නොවේ. සැමගේම දෙවියන් වන්නේ සෑම කෙනෙක්ම සිහිපත් කරන්නා වූයේ ඒකායන තැනැත්තා පමණයි. මෙය ඔබ විසින් වටහා ගත යුතු දෙයක්. ඔබට තේරුම් ගැනීමට අවශ්‍ය නම් තේරුම් ගන්න. කොහොම නමුත් විස්තර කර දෙනයි තාමත් නිරවද්‍ය විය යුතුයි. යක්ෂාත්මයක් තිබෙනා කෙනෙක් කොහොමද මේ විස්තර කර දෙන්නේ? කෝපය, තණ්හාව සහ බැඳීම යනාදී යක්ෂාත්මයෝ සිටිනවා. පුංචි යක්ෂාත්මයක් හා ලොකු යක්ෂාත්මා සිටිනවා. ඔවුන් තුල තිබෙන්නේ කිරිටි වූ පුරුදු. හොඳ දරුවන් ලවා පවා මායා කුමක් හෝ දෙයක් කරවනවා.
ඒ සෑම දෙයක්ම ශරීර අවධානයෙන් සිදුවන යක්ෂ හැසිරීම. ශරීර අවධානයේ පැමිණ සිට ඔබ වඳුරෙකු වැනි තත්ත්වයට පත් වෙනවා. එවිට ඔබට දේවාලයක ජීවත් වන ආකාරයට පත්වන්නට බෑ. දේවාලයක ජීවත් වීමට සුදුසුන් බවට පත්වන්නේ දේවතාවන් පමණක් බව ඔබ දන්නවා. දේවාල තරන්නේ ඔවුන් සඳහා පමණයි. සර්ණම යුග මුළු ලෝකයේම හඳුන්වන්නේ ශිවාලය. ශිවාගේ කෝවිල ලෙසයි. ඒ සෑම කෙනෙක්ම වාසය කරන්නේ දේවාලයමයි. මුළු ලෝකයේම පිවිතුරු දෙවලක් බවට පත් වෙනවා. මේ ලෝකයේ රජවරුන් රජිනියන් හා පුරවැසියන් සැවම පාරිශුද්ධත්වයෙන් යුතුව සිටනා ශිවාලයව බවට පත් වෙනවා. එම නිසා ඔබ උපක්‍රම ශීලී වන්නාට විස්තර කර දිය යුතුයි. මීයා සපාකන් අතරම පිබිනවා. ඌට ඒ තරම් වූ වැටහීමක් තිබෙනවා. සන්‍යාසී කෙනෙක් පැමිණ විට සියල්ලටම පෙර වූ උපක්‍රම ශීලී ලෙස ප්‍රශංසා කරන්න. එන්න සන්‍යාසීනි, ඔබ සෑම දෙයක්ම අත්හැර දමන්නට තරම් ඉතාමත් හොඳ වූවා. ඔබ තම නිවස පවා අත්හැර දමා පැමිණ සිටිනවා. අත්හැරීම ආකාර දෙකක් තිබෙනා බව ඔබ දන්නවාද? එකක් ඔබගේ නිවස සහ පවුලේ අය අත්හැර දමා පැමිණීම වන අතර, අනික ඔබගේ පවුලේ අය හා නිවස අත්හැර නොදැමීමය. ඔබ තම පවුලේ අයත් සමග එකට ජීවත් විය යුතුයි. එසේ හිඳිමින්ම රාජෝගයිගෙන දිව්‍ය ලෝකයේ පාලකයෙක් බවට පත්වන්න. ඔබ මීට කලින් මේ ගැන අසා තිබෙනවාද? ඔහු කියයි, මෙය වෙන කිසිම ආගමක ග්‍රන්ථයක සඳහන් වී නැහැ. ඔවුන් ගීතාවට ක්‍රිෂ්ණාගේ නම දමා ඔහුව තම යුගයට ගෙන තිබෙනවා. ඉතින් ඔවුන් මේ වටහා ගන්නේ කෙසේද? ඒ වගේම පසු ඔබ පින්තූරද යොදාගෙන විස්තර කළ යුතු වෙනවා. ඔබගේ අත්හැරීම වන්නේ නිවස හා පවුලේ අය අත්හැර දමා යාමයි. සෑම කෙනෙක්ම එසේ අත්හැර යන්නේ නැහැ. මේ පවුල් ජීවිත මාර්ගයයි. පවුලේ අය සමග ගෙදර ජීවත්ව සිටින අතර ඔබ පාප පහ අත්හැර දමා නැහැ. අප දැන් එය කරනවා. අපේම උත්තරීතර පියා උත්තරීතර ජීවාත්මෙන් උදව් ලබනවා. මේ අයුරින් ගෙදර ජීවත් වෙන අතරම පාප පහ අත්හැර දැමීමෙන් අප දිව්‍ය ලෝකේ පාලකයන් බවට පත්වනු ඇත. සන්නම යුගයේදී දේවතාවන් පාරිශුද්ධත්වයෙන් යුතු වූවා. දැන් ඔවුන් එම තත්ත්වේ නැහැ. කලුගෙන් පසු සන්නම යුගය අනිවාර්යයෙන්ම පැමිණිය යුතුයි. සර්ණම යුගයේ ස්ථාපනය කරන්නේ පරම්පියාගේ පැමිණීමෙන් පමණයි. අප ගෙදර ජීවත් වන අතරම ඔහු අපව නෙළුම් මලක්සේ පාරිශුද්ධතරපත් කරවනවා. පුළුන් හා ගින්දර එක ළඟ තැබිය නොහැකි බව ඔබ කියනවා. කොහොම නමුත් මෙහිදී අප එලෙස ජීවත් වෙනවා. කිසිම ලැබීමක් සඳහා ඔබට කිසිම ඉලක්කයක් හා අරමුණක් ඇත්තේ නැහැ. අසීමිත වූ පියා පැමිණි කල නව ලෝකයේ ස්ථාපනය වන අතර පැරණි ලෝකේ විනාශ වී යනවා. අප මෙම දැනුම ලබන්නේ නව ලෝකයේ උදෙසායි. පරම්පියා කියනවා, ඔබගේ ශරීරද ඇතුළු ඔබ ළඟ කුමන ආකාරයේ සමන්තා තිබුණා වුවත් ඒ සියල්ලම අමතක කර දමන්න. තමා ජීවාත්මයක් ලෙස සිතා මා සිහිපත් කරන්න. අපගේ මෙම රාජෝගාක්‍රමයේ සතෝපදාන වූවකි. දැන් සෑම දෙයක්ම තමෝපදාන. පසුව තමෝපදාන සිටීමෙන් පසු ලෝකේ අනිවාර්යයෙන්ම සතෝපදාන බවට පත්විය යුතුයි. පියා නිර්මාණකරුවා පමණයි. ඒ සතෝපදාන තත්ත්වයට පත් කරවන්නේ අප මෙය ඉගෙන ගන්නේ ක්‍රිෂ්ණාගෙන් නොව
අසීමිත වූ පියාගෙනි. දෙවියන් යනු ඒ කායන තැනැත්තා පමණයි. බ්‍රහ්මා, විෂ්ණු සහ ශංකර පවා දේවතාවන් ලෙස හැඳින්වෙනවා. ඔවුන්ට යටින් බිම සිටින අය හැඳින්වන්නේ මනුෂ්‍යයන් ලෙසයි. පරමාර්ථ දෙවියන් වාසය කරන්නේ උත්තරීතර ධනුවේය. ජීවත් නොවන අපත් එහි වාසය කරනවා. හොඳ වටහා ගැනීමකින් පසුව විස්තර කරන්න. කොහොම නමුත් සම්පූර්ණ යෝගා නොමැතිනම් ඔබට මෙය ධාරණය කරගත නොහැකි වෙනවා. පියා ඔබට විස්තර කරන අදේ සිහියේ තබා ගැනීමට කිසිම කෙනෙක්ට බැහැ. තමා බාබාව සිහි කරනවායි. සමහර දරුවන් කිව්වා වුවත් බාබාව උන්ව විශ්වාස කරන්නේ නැහැ. ඔබ මා සිහිපත් කරමින් සිටියා නම් ඔබගේ බුද්ධිය පිරිසිදු වන අතර ඉතාමත් හොඳ ධාරණාවක් තබා ගැනීමටත් හැකි වෙනවා. ඔබ තුළ ධාරණය තිබේ නම් අන් අයටත් එලෙස කිරීමට ඔබ පෙළඹවිය යුතුයි. ඔබ අන් අයට ප්‍රයෝජනවත් කෙනෙක් විය යුතුයි. පියා පැමිණ සෑම කෙනෙක්ටම ප්‍රයෝජනයක් වන බව ඔබ දන්නවා. මායා, රාවණ සෑම කෙනෙක්ටම හානි කරනවා. පරම පියා පැමිණ ඔබට කෙතරම් ප්‍රයෝජනවත් දෙයක් කරනවාද කියතොත්, එම ප්‍රයෝජනය උපත් 21ක් පුරාම පැවතෙනවා. එය ප්‍රයෝජනය ලෙස හෝ ඔහුගේ ප්‍රසන්න භාවය ලෙස හැඳින්වීමට ඔබට පුළුවන්. එය ඔහුගේ ආශිර්වාද ලෙස පවා හඳුන්වන්න පුළුවන්. පසුව තඹ යුගයේ සිට තව දුරටත් ඔහුගේ ආශිර්වාද ලැබෙන්නේ නැහැ. රාවණ ඔබට හානි පමුණුවනවා. සීමත් අනුගමනය කිරීමෙන් සෑම කෙනෙක්ටම ප්‍රයෝජනවත් කෙනෙක් වීමට ඔබට පුළුවන්. කොහොම නමුත් ඔබ ශරීර අවධානයට පත් වූ විට ඔබ හානි ඇති කිරීමට පටන් ගන්නවා. අන්නයට ප්‍රයෝජනයක් කිරීමෙන් ඔබ ඔබගේ අනාගත උපත් 21ක් උදෙසා වූ ධන ගබඩාවට ධනය එක් කර ගන්නවා. හානි පැමිණවීමෙන් ඔබ ලබාගත් සියලු දේ අවසන් වෙනවා. අන් අයට ප්‍රයෝජනයක් වන්නේ කෙසේද යන්න ගැන ඔබ දන්නා නිසා ඔබත් එය කළ යුතුයි. කෙනෙක්ට උදව් කරන්නේ කෙසේද යන්න ගැන ඔබ නොදනී නම් ඔබ කරන්නේ යක්ෂ උපදෙස් අනුගමනය කිරීමෙන් ඔවුන්ට හානියක් කිරීම පමණයි. මිනිසු කරන්නේ එකිනෙකාට හානි කිරීම පමණයි. ඔවුන් රාගේ නම් ඕ කඩුව භාවිතා කරනවා. ඔවුන් පියාව අමතක කර දමනවා. අන්නයට උදව් විය යුතු බව ඔවුන් අමතක කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔවුන් අන්නයට කරන්නේ හානියකි. එක් තත්පරයකදී ඔවුන් අන්නයට උදව් කරන අතර අනෙක් තත්පරයේදී ඔවුන්ට හානි පමුණුවනවා. සමහර හොඳ දරුවන් අන්නයට සෑහෙන ප්‍රයෝජනවත් අය වූවා. ඔවුන් තුළ එසේ අන්නයට උදව් කිරීමේ දැනුම තිබුණා. ඔවුන් තමාට ප්‍රයෝජනයක් වන අයුරුත් අන්නයට ප්‍රයෝජනයක් වන අයුරුත් දැන සිටියා. පසු ඔවුන් මායාගේ දඟ කැවීමකට හසු වී යන්න ගියා. ඔවුන් හානි පමුණුවන අය බවට පත් වූවා. ඔවුන් බොහෝ සෙයින් හානි පමුණුවනවා. මිනිසු හිතනවා ඔවුන් එසේ යන්නට කුමක් හෝ සිදු වී තිබෙනවා. ඉතින් අපි කොහොමද එහි යන්නේ? ඔවුන් ඊට නොයෙකුත් කතා හදනවා. එවිට අන් අයට සේවය කිරීමෙන් ඔබ තම ගිනුමට උපයාගත් සෑම දෙයක්ම එසේ හානි කිරීමෙන් දුහුවිල්ලක් බවට පත් වෙනවා. එවැනි බොහෝ දේ සිදු වී තිබෙන අතර ඉදිරියට සිදුවනු ඇත. අන් අයට උදව් කළාය පසුව ශරීර අවධානයට පත්ව හානි කිරීමට පටන් ගත්තා. මිනිසුන් මිනිසුන්ට හානි පමුණුවනවා. සීමත් අනුගමනය කරන අතුරු කිසිම කෙනෙක්ට තවත් කෙනෙකුට ප්‍රයෝජනයක් විය නොහැකි.
ඔබ මගින් අන් අයට හානි පැමිණවන්නේ රාවන්ගේ උපදෙස් පිළිපැදීමෙනි. එක් මිනිත්තුවකදී ඔබ සීමත් අනුගමනය කරන අතර අනෙක් මිනිත්තුවේදී රාවන්ගේ උපදෙස් පිළිපැදීමට පටන් ගන්නවා. කෝපේ නම් වූ යක්ෂාත් වේන අතර ඔබ එසේ හානි කිරීමට පටන් ගන්නවා. එවිට ඔබ එසේ හානි පැමිණවීම උදෙසා පියාට දෝෂාරෝපණය කරනවා. ඔබ ඔහුට නිග්‍රහ කළා. මේට පියා කියන්නේ කුමක්ද? දෙවියන්ගේ දරුවන් මෙසේ විය හැකිද? එවිට උන් ඔහුගේ හදවතින්ම එළියට එනවා. යම් කෙනෙක් තුලින් යක්ෂාත්මයක් ඉවත් කළ පසු ඔහු ප්‍රශංසාවට ලක් වෙනවා. කෝපය තාමත් නරක දෙයක්. මේ නිසා තමයි බාබා සෑම විටම කියන්නේ මිහිරි බවින් යුතු අයකු වන්න. කෝප සහගත බව අවිද්‍යාවයි. පරම්පියා විස්තර කරනවා. ඔබ සම්පූර්ණයෙන්ම සියලුම බැඳීම් වලින් ඉවත් විය යුතුයි. සියලු බැඳීම් එසේ කෙමෙන් කෙමෙන් ඉවත් වී යන විට ඔබ નિરાයාසයෙන්ම සම්පූර්ණ හා පරිපූර්ණත්වයට පත්වනු ඇත. මේ තරඟයකි. මම සහ බාබා තම ඉලක්කය වෙත පළමුවෙන්ම යන බව දරුවන් දන්නවා. එම නිසා ඔබ ඔවුන්ගේ උපදෙස් පිළිපදමින් ඔවුන් අනුගමනය කළ යුතුයි. ඔබ මේ හොඳින් ධාරණය කරගත යුතුයි. ඔබ මවගේ හා පියාගේ හදවත වෙත ළඟා වුවොත් ඔබටත් සිහසන හිමවනු ඇත. තමාගෙන්ම විමසන්න, මා ලක්ෂ්මී විවාහ කර ගැනීමට තරම් සුදුස්සෙක් වී තිබේද? එනම් මා මවගේ හා පියාගේ සිහසුන ලබා ගැනීමට තරම් සුදුස්සෙක් වී තිබේද? තම හද තුළ කෝපය තිබෙනා බව ඔබට හැඟේ නම් ඔබට කිසිම දාක ඔවුන්ගේ හදවත වෙත යාමට නොහැකි වන අතර අනාගතයේදී අධිරාජ්‍යයක් හෝ අධිරාජිනියක් බවට හෝ පත්වීමට නොහැකි වනු ඇත. සෑම පියවරකදීම ඔබ සීමත් අනුගමනය කළ යුතුයි. ඔබ ද්‍රෝහියෙක් බවට පත්වුවහොත් පසුව සොහොන් පල්ලෙක් බවට පත්වේ. සෑම දිනකම බාබා ඔබට ඔහු මීට හිත කල්පයේදී කළ දේ එලෙසින්ම පවසනවා. ඒ කිසිම ආකාරයක වෙනසක් තිබිය නොහැකි. ඔබ තුල දැනුම පිළිබඳ හොඳ කුල්මවත් බවක් තිබිය යුතුයි. කොහොම නමුත් සේවයේ නිරතව සිටනාය තුළ මෙම කුල්මත් භාවය තිබෙනවා. ඔබ කුමන කාර්ය සේවයක් කළාද අනිවාර්යෙන්ම ඵලය ලැබෙනු ඇත. ඵලම වන දේ දැනුම දීමයි. ඔබ තවත් බොහෝ දෙනා සතුටට පත් කොට ඔවුන්වත් ලෝක පාලනය කරන්නන් බවට පත් කළ යුතුයි. ඔබ තවත් බොහෝ දෙනාට මෙම තත්ත්වයට පත්වර කරවනු ඇත. ඔබට සේවය පිළිබඳව ඉතාමත් හොඳ ක්‍රම කියා දෙනවා. සෑම තැනකම සේවය කර හැකි. එවිට සියයකින් එක් අයෙක් අවදි විය හැකි. මේ උත්සාහය අවශ්‍ය වන්නා වූ දෙයකි. බාබා දිවාරෑ දෙකේම මේ ආකාරයෙන් දැනුම මත ගන්නවා. ඔහු තුළ නොයෙකුත් ආකාරයේ සිතිවිලි හට ගන්නවා. බාධක බොහොමයක්ම එනවා. ලෝකය පිරිසුදු දිව්‍ය ලෝකයක් බවට පත් කළ යුතුව තිබෙනවා. ඔහු තුළ මේ ගැන නොයෙකුත් සිතිවිලි ඇති වෙනවා. ඉතින් මේ ගැන සිතීමෙන් රැය දවාලට වෙනස් වෙනවා. මේ නිසා තමයි නින්ද පරාජය කළ අය යන්න ගැන සිහිපත් වන්නේ. සමහර විට බාබාට නිදා ගන්නවත් බැහැ. ඔහු තම දරුවන්ව ලෝක පාලකයන් බවට පත් කරවිය යුතුනි වන නිසා ඒ ගැන බොහෝ සැලකිලිමත් වෙනවා. ඉතින් දරුවනුත් ඒ ආයුරෙන්ම සැලකිලිමත් වෙමින් තමා විසින් කෙතරම් දුරකට සීමත් අනුගමනය කරනවාද කියා පරීක්ෂා කර බැලිය යුතුයි. දරුවන් බාබා සහ දාදා වෙනුවෙන්
කරගහන්න ඕනෑ. මුළු ලෝකයාම නැවත නිවස වෙත යැවිය යුතුව තිබෙනවා. අච්චා සුමිහිරි ආදරණීය, බොහෝ කලක් නැති වී සිට දැන් හමුණු දරුවන්ට ඔබගේ මව, පියා, බාප, දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මිකයාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. දානේ සදා සාරාංශය අංක 1. කිසිම විටක රාවන්ගේ වැරදි උපදෙස් පිළිගන්න එපා. ශරීර අවධානයට පත්ව පියාට හානි කරන්න එපා. ඔබ උට නිග්‍රහ නොකළ යුතුයි. සීමත් අනුගමනය කිරීමෙන් තමාටත් අන් අයටත් ප්‍රයෝජනවත් යමක් කරන්න. අංක 2. කෝපේ නම් වූ යක්ෂාත්මය ඔබ තුළට ඇතුළු වන්නට ඉඩ දෙන්න එපා. ඔබගේ ස්වභාවය ඉතාමත් මිහිරි ඌවක් බවට පත් කරගන්න. උපක්‍රමශීලීව සේවය කරන්න. වරදානය. ඔබ මාස සතුර පිරිනමන්නෙක් වී ඔබ සමග සම්බන්ධ වන සියලුම ජීවාත්මයන්ට නිරන්තරයෙන් සතුරේ අත්දැකීම ලබා දෙත්වා. ඔබ මාස්ටර් සතුර පිරිනමන්නේ සතුර පිරිනමන්නාගේ දරුවෙකි. එබැවින් අකණ්ඩ ඔබගේ සතුරේ ගිලුමේ ප්‍රෙස් කරගන්න. ඔබ දවස පුරා කිසිම ජීවාත්මයකට දුකක් නොදුන් බව පමණක් පරීක්ෂා නොකරන්න. නමුත් ඔබ කී දෙනෙකුට සතුට ලබා දුන්නාද කියා පරීක්ෂා කරන්න. ඔබ මාස සතුට පිරිනමන්නෙක් වීමෙන් ඔබ සමග කවුරු සම්බන්ධ වුණත් ඔවුන් සෑම පියවරකදීම සතුටත් විඳිය යුතුයි. මෙය දිව්‍යත්වයේ සහ ආධ්‍යාත්මිකත්වයේ ලෙස හැඳින්වේ. මෙම එක උපතේදී ඔබ උපත් 21කට ඔබගේ සතුටු ගිනුමේ එක්රැස් කළ යුතු බව ඔබගේ අවධානයේ සෑම මොහොතකදීම තබා ගන්න. පාඩය. ඒකාන පියා ඔබගේ ලෝකය කරගන්න. එවිට ඔබට නොකඩවා අවිනාශී ලැබීම් හිමිවෙයි. ඒකායන පියා ඔබගේ ලෝකය කරගන්න. එවිට ඔබට නොකඩවා අවිනාශී ලැබීම් හිමිවෙයි. ඕම් ශාන්ති.